ඔයා කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක්ද? එහෙම නැත්නම් DJ ආටිස්ට් කෙනෙක්, මියුසිෂියන් කෙනෙක් වගේ හරි නිකන් මියුසික් එක්ක වැඩ කරන කෙනෙක්ද? එහෙනම් මම මේ අද කියලා දෙන AI tool එක ඔයාට ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඔයා ඒ කවුරු නොවුණත් ඔයා මියුසික් වලට කැමති කෙනෙක් නම් එහෙම නැත්නම් අලුත් අයිඩියාස් තියෙන කෙනෙක් නම් මේ අද කියලා දෙන AI tool එකෙන් ලොකු වැඩක් ඔයාට කරන්න පුළුවන් වෙයි. අපි යමු මේ මොකක්ද කියලා බලන්න. Google Sinhala YouTube channel එකේ තවත් AI tutorial එකකට අදත් ආදරෙන් පිළිගන්නවා. මම මුලින්ම කිව්වා වගේ අද මේ වීඩියෝ tutorial එක වැදගත් වෙන්නේ content creators ලට එහෙම නැත්නම් musicians ලට එහෙම නැත්නම් DJ artists ලා වගේ music සම්බන්ධ දේවල් කරන්න හිතන් ඉන්න අයට. ඉතින් මම අද මේ ඔයාලට කියලා දෙන්න හදන platform එක තමයි lala.ai. ඔයාලට Google එකේ search කරලා මේ platform එකට යන්න පුළුවන්. නැත්නම් directly URL එකකට මේ platform එකේ යන්න පුළුවන්. ඉතින් lala.ai කියලා search කරාම මේ වගේ result ඔයාට එයි. එහෙම නැත්නම් lala.ai කෙලින්ම website එකකට ඔයාට මේ විදිහට යන්න පුළුවන්. lala.ai තමයි මේකේ URL එක. ඉතින් මේ website එකෙන් කරන්නේ අපි හිතමු මොකක් හරි සින්දුවක music track එකක හරි ඒ වගේ මොන හරි track එකක voice එක නැත්නම් music instrument sounds වෙනම වෙන් කරන එක. ඒ කියන්නේ අපිට karaoke එකක් හදන්න වගේ දෙයකට උනත් මේක use කරන්න පුළුවන්. ඉතින් අපිට music track එක මේකට upload කරලා ඒකේ voice එක වෙනම ගන්න, music එක වෙනම ගන්න වගේ ගොඩක් දේවල් මේකෙන් කරන්න පුළුවන්. ඉතින් මේක freely use කරන්න පුළුවන් පුංචි වෙලාවක්. එහෙම නැත්නම් ඔයා මේක ලොකු time එකක් use කරනවා නම් දිගටම use කරන්න බලන් ඉන්නවා නම් ඔයාට මේක paid plan එකකට යන්න පුළුවන්. ඉතින් සරලවම මේකෙන් වෙන්නේ ඔය දේ තමයි අපි බලමු කොහොමද මේ platform එක වැඩ කරන්නේ කියලා. ඉතින් මේ platform එකේ මේ website එකේ මේ විදිහට පහළට ගියත් ඔයාට හොඳ idea එකක් ගන්න පුළුවන් කොහොමද මේ platform එක වැඩ කරන්නේ කියලා. ඒ වගේම මෙයාලගේ ප්‍රයිසින් ප්ලෑන් එකත් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. $18කට වගේ ඔයාට විනාඩි 90ක් වෙනකම් මේක යූස් කරන්න පුළුවන්. ඒ අනුවම තව විවිධ payment plans, pricing plans තියෙනවා. ඉතින් ඔයා ඉන්ඩස්ට්‍රියල් එක යූස් කරනවා නම් දිගටම යූස් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාට paid plan එකකට යන්න පුළුවන්. හරි, මම පෙන්නන්නම් කොහොමද මේ platform එක වැඩ කරන්නේ කියලා. ඉතින් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාට එයි. ඉතින් මෙතනදී පුළුවන් ඔයාගේ වීඩියෝ ෆයිල් එකක් මෙතනින් අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ මේ AI ටෙක්නොලොජිය යූස් කරලා මෙයා අපි අප්ලෝඩ් කරන ඔඩියෝ ෆයිල් එකේ voice එක නැත්නම් musics වෙනම මෙයා වෙන් කර ගන්නවා. ඉතින් ඔයාට මේකේ App Store එකේ app එක නැත්නම් Google Play Store එකෙන් app එක download කරගන්න පුළුවන්. නැත්නම් Mac එකකට Windows ඕනම software එකකට ඕනම OS එකකට මේ විදිහට software එක download කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි, අපි බලමු පොඩි trial එකක් වීඩියෝ audio file එකක් මේකට upload කරලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් මම audio library එකෙන් audio එක download කරා. මොකද නැත්නම් මට tutorial එක use කරන්න බෑ, copyrights issue එකක් එන්න පුළුවන් හින්දා මෙන්න මේ audio track එක තමයි මම download කරගත්තේ. ඉතින් ඔයාලට පේනවා ඒකේ music track එකකුත් තියෙනවා. ඒ වගේම voice track එකකුත් තියෙනවා. අපි මෙන්න මේ ෆයිල් එක අප්ලෝඩ් කරලා බලමු අපිට කොයි වගේ output එකක් ගන්න පුළුවන්ද කියලා. හරි, මෙන්න මේ විදිහට මම ෆයිල් එක drag and drop කරා. එහෙම නැත්නම් select file ගිහිල්ලා ඔයාට ෆයිල් එක select කරලා මේ platform එකට අප්ලෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි, මගේ audio file එක සම්පූර්ණයෙන්ම අප්ලෝඩ් වෙලා ඉවරයි. දැන් ඒක process කරනවා. අපි බලමු කොයි වගේ output එකක් අපිට ගන්න පුළුවන් වෙයිද කියලා. right, මගේ මම අප්ලෝඩ් කරපු ෆයිල් එක මෙන්න මේ විදිහට දැන් යා process කරලා තියෙනවා. right, මගේ track එක මේ විදිහට load වෙලා තියෙනවා. අපි මෙතනදී තව එක විදිහ options වලට select කරගන්න පුළුවන්. vocal instruments වල මේ විදිහට වෙන් කරගන්න, නැත්නම් drums වෙන් කරගන්න, bass sounds විවිධ track වල දානවා. music එකක් කියන්නේ විවිධ tracks ගොඩක විවිධ files ගොඩක එකතුවක්. ඉතින් මෙන්න මේ තියෙන විදිහට වෙනම උනත් අපිට ඒ දේවල් වෙන් කර ගැනීමේ හැකියාව මේ platform එකේදී තියෙනවා. ඉතින් ලේසියෙන් මම vocal and instrumental කියන මෙන්න මේ category select කරලා තියෙන හින්දා මම upload කරපු music track එකේ මෙන්න මේ විදිහට track දෙක separate වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මුලින්ම තියෙන්නේ vocal track එක, ඊට පස්සේ instrumental track එක. අපි බලමු මේක play කරලා මුලින්ම vocal track එක play කරලා කොහොමද මේක වෙලා තියෙන්නේ කියලා.
රයිට් ඔයාලට පේනවා ඒ විදිහට අපි අප්ලෝඩ් කරපු මියුසික් ට්‍රැක් එකේ වොයිස් ට්‍රැක් එක වෙන් වෙලා තියෙනවා. මම දැන් මේකේ වොලියම් එක අඩු කරලා මම ඉන්ස්ට්‍රුමන්ටල් ට්‍රැක් එක මියුසික් ට්‍රැක් එක දාලා පෙන්නන්නම් කොයි වගේද ප්ලේ වෙන්නේ කියලා. රයිට් ඔයාලට පේනවා බොහොම හිතාගන්නවත් බැරි තරම් ක්වොලිටි ලෙවල් එකකට මේ මියුසික් ට්‍රැක් එකයි වොයිස් ට්‍රැක් එකයි මෙන්න මේ ප්ලැට්ෆෝම් එකේදී එක්ස්පෝර්ට් වෙලා තියෙනවා. නැත්නම් සෙපරේට් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේක යූස් කරන්න පුළුවන් ඔයාට. ඉතින් ඔයාට කැරොකි හදන්න නැත්නම් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් නම් ඔයාට මියුසික් ට්‍රැක් වලදී වගේ ගොඩක් දේවල් වලට විශේෂයෙන්ම DJ ආටිස්ට් කෙනෙක් නම් ඔයාට අවන ට්‍රැක්ස් ගන්න මේ ප්ලැට්ෆෝම් එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් try කරලා බලන්න, පාවිච්චි කරලා බලන්න. ඒ වගේම මේ platform එකේදී ඔයාලට ලැබුණු experience එකත් comment එකක් විදිහට දාන්න අමතක කරන්න එපා. නොදන්න අයට දැනගන්න මේ වගේම ඔයා වගේම content create කරන නැත්නම් මෙන්න මේ platform එක උදව්වක් වෙයි කියලා හිතන යාළුවාට ඉන්නවනම් මේ වීඩියෝ එක එයාලට share කරලා මේ දැනුම බෙදලා දෙන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලම යමු. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.